Hi, welcome back to my YouTube channel. ඉතින් අසනීප තත්ත්වෙත් එක්ක චුට්ටක් කටහඬ වෙනස් වුණාට අපි යන්නේ මේ කෝඩුකාරයොත් එක්ක ටිකක් දුර ගමනක්. ඉතින් ශ්‍රී පාදස්ථානය වන්දනා කරන්න තමයි මේ කෝඩුකාරයොත් එක්ක යන්නේ. ඉතින් බලමු කවුද මේ කෝඩුකාරයෝ කියලා. මේ ඉන්නේ අපේ එමී බබාට හම්බ වෙච්ච අලුත් යාළුවෝ දෙන්නා. ඉතින් එන්න අපිත් එක්ක සිරිපාද යන්න. මේ කෝඩුකාරයෝ එක්ක. බබා කෝවත් අන්නේ සිරිපාද යන්න සාදු කියන්නේ. ඈ නෑ. ඔයාව තමා ගාන්න. අල්ලලා කෙටයක්. එකයි කොයි දෙකයි සාදු කියන්නේ. කොයි සාදු කියන්නේ. ගැට ගන්න. සාදු සාදු. තව එකක් ගහන්න. තව ගැටයක්. හරි තව එකක් ගහන්න. ඉන්න තව එකක් ගහන්න. ඉන්න ඉතින් ඉන්න. ඊළඟ ගැටේ ගහලා තද කරන්න. ආ අල්ලන්න අදින්. අදින්. දෙපැත්තෙන් අදින්. අයියෙන් අයි හරි සාදු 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 සාදු. දැන් නම් හොඳට මහන්සි. ඔය මේ මැදකට ගිහින් වතුර ටික හොඳ වතුර ගන්න. හම්බුණා. Hi guys, welcome back to my YouTube channel. මේ වෙනකොට අපේ නඩේ කොටස් හතරකට පහකට විතර කැඩිලා තිබුණේ. ඉතින් ඉදිකටුපානට ලං වෙනකොට ඔන්න කට්ටියව හම්බ වුණා. ඊට පස්සේ කෝඩුකාරයන්ට තියෙන තියෙන වතාවන් ටික ඉෂ්ට කරලා, මොකද අපි මේ බොහොත් කෝඩුකාරයෙක්නේ. ඒ නිසා අපි වතාවන් ටික කරලා මේ ඊළඟට ආයේ ශ්‍රී පාදස්ථානයට වන්දනාමාන කරන්න තමයි යන්න හදන්නේ. මේ ගෙනියන දේවල් ආයේ තමන්ට ගෙදර අරන් යන්න පුළුවන් නම් ඒක ලොකු පිනක් කියලා මම විශ්වාස කරනවා. දැන් තියෙන්නේ. අතාරින්න සෝරි. නෑ නෑ. පන්දුවේ යන ගානට මගේ ආයුෂ වඩා වර්ධනය වේවා කියලා මූල පොරොන්දු රැඳගෙන. හරි. එකක් දෙකක් දෙකක්. මම ඉන්න මම ඉන්න. ඔව් අයියෝ. ඇඟිල්ල දාලා. ඔයාලා යමු ඉක්මනට. අතෑරෙනවා ඔන්න එනවා ඉවරයි. හරි. හරි. අතෑර ආ හරි. ඔය පඩි කීයද? පඩි කීයද හරියටම? ඔයගොල්ලෝ කියන්නේ කීයද තම? ඉන්නේ මහගිරි දම්බේ. කොහොම හරි යන්. ඔව් ඒ 99 කරුණා කරන්න සමන් දෙවි හාමුදුරනේ පිහිට. අනිවාර්යෙන්. මේගොල්ලෝ බලන්නව නැද්ද? තාම වයසට ගිහිල්ලත් නෑ. ඔව්. ආ සෝරි. වගේ තමයි. සෝරි. මං හිතන්නේ මේක හැමෝම එන්න ඕනේ ගමනක්. මම මේ වහින්න අපිටත් වැදුන්නේ නක්කසි ගහන. කොහෙද යන්නේ? ආ මේ පල්ලෙහා නේ. මං ඒ ආ පොඩ්ඩක් වීව් එක.. හොඳටම වැස්ස. බොහොම පරිස්සමෙන් බහින්නේ අපි හැමෝම. මේ දෝණි ඕන තරම් වෙලා තියෙනවනේ තාම අපේ කට්ටිය නගිනවා. අරන් දෙන්නම් කෑනු ගහයක්.